ඔන්න ඉතින් රස්නේ දවස්වලට වගේම ශරීරයේ උෂ්ණාධික බවට බොන්න පුළුවන් සව් ගොඩාක් ලස්සනට ගොඩාක් රසට හදාගන්න විදියක් තමයි අද මම අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මෙහෙම හදන්න අපිට හකුරු ඕන වෙනවා මේ පාටට හදන්න මේ රසට හදන්න. ඒත් අද මම හකුරු නැතුව හකුරු දාපු රසටම එන්න මේ රසවත් සව් එක හදනවා. ඉතින් මගේ channel එකට පැමිණි ඔයාලව මම ආදරෙන් පිළිගන්නවා ආයිබුවන් කියලා. ඉතින් එන්නේ මාත් එක්ක මේ සව් එක හදන විදිය බලන්න. ඉතින් මම අද මේ සව් එක 3 දිනකට විතර ඇති වෙන තමයි හදන්නේ. සව් පීරිසි අඬු කෝප්පෙන් කාලක් විතර තියෙනවා මෙතන. මම මේක මෙහෙම දාලා මේකට වතුර ටිකක් දාලා සෝදගෙන ආවා. සෝදගෙන ආවිල චුට්ටක් වෙලා පෙඟෙන තිව්වා. එතකන් අපිට පුංචි වැඩක් කරගන්න තියෙනවා. සීනි මේස හැඳි දෙකක් දාගත්තා මම මේ භාජනයේ ලිපේ තියලා. වතුර දාන්න නැතුව මේක කැරමල් කරගන්න ඕනේ. ඉතින් ටිකක් වෙලා තියෙනකොට මේ විදිහට කැරමල් වෙනවා. හැන්ද පාවිච්චි කරන්නේ නැතුව භාජනයේ සොලවලා මේ විදිහට කැරමල් කරගන්න තියෙනවා නම් හොඳයි. ඉතින් ටිකක් වෙලා මේ විදිහට තියෙනකොට ඔයාලට මේක අවශ්‍ය ප්‍රමාණයට කැරමල් කරගන්න. ගොඩාක් කළු පාට කරගන්න එපා. එතකොට මේක තිත්ත රසෙයි. මේ ප්‍රමාණයට හකුරු වල පාට ආපුවාම ඇති. මම පීරිසි අඬු කෝප්පෙන් එකක් දැම්මා. වතුර දාලා මේක හොඳට මේ විදිහට කලවම් කරනකොට ගල් වෙච්ච කැරමල් ටික ආයෙ දිය වෙලා මේ පාටට හැරෙනවා වතුර එක. ඊට පස්සේ මේකට අවශ්‍ය සීනි ප්‍රමාණය මම දාගන්නවා. කලින් දැම්මේ කැරමල් වෙන්නනේ. දැන් සීනි මේස හැඳි දෙකයි මම දාගත්තේ. මේ ප්‍රමාණයට සව් ගත්තාම සීනි මේස හැඳි දෙක හොඳටම ඇති මට නම්. ඔයාලට වැඩිපුර පැණි රස ඕන නම් තව හැඳි භාගයක් විතර දාගන්න. එහෙම නැත්නම් අඩුවෙන් ඕන නම් එක මේස හැඳක් දාලා හදාගන්න. එතකොට ලාවට පැණි රස එනවා. ඉතින් ඔයාලට සිකුරාදා අපේ අම්මා පත්තරේ ගත්තොත් එහෙම මගේ මේ කුසලා සිම්පල් ලයිෆ් channel එකේ යන රෙසිපි වගේම මල්ලියන අනිකුත් ලිපි බලා ගන්න පුළුවන්. ඉතින් මේක උතුරලා මේ විදිහට සීනි ටික හොඳට දිය වෙනකොට සව් ටික දාගන්න ඕනේ. ගොඩක් උතුරව ගන්න එපා. එතකොට හිඳෙයි. ඊට පස්සේ සව් ටික මම දාගත්තා. මේ සව් ටික ගොඩක් වෙලා පෙඟෙන්න තියන්න ඕන නැහැ. සව් ටික හොදලා වතුර දාලා තියන්න කැරමල් එක හදා ගන්නකම්. ඒ වෙලාව තිව්වම ඇති. ඊට පස්සේ මම මේක දාලා මේ විදිහට කලවම් කරගන්නවා. මද ගින්නේ මීඩියම් හීට් එකේ මේක මේ විදිහට තැම්බෙන්න තියන ටිකක්. පොඩ්ඩක් හැඳි ගන්න සැරින් සැරේ. නැත්තම් අඩිය අල්ලයි. ඉතින් ගොඩක් ගින්දර සැර වැඩි කරගන්න නැතුව ලාගින්නේ මේක මේ විදිහට උයා ගන්න. මම පීරිසි අඬු කෝප්ප දෙකක් ගත්ත පොල් කිරි. ඉතින් මිටි පොල් කිරි ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි පළවෙනි සැරේ කිරි. ඊට පස්සේ මේකේ වතුර ගතිය පොඩ්ඩක් අඩු වෙලා ඝන වේගන එනකොට පොල් කිරි ටික එකතු කරගන්න ඕනේ. මම කෝප්ප දෙකම මේ විදිහට දාගත්තා. ඉතින් ඔයාලට මේ වගේ ප්‍රමාණ වලින් ගත්තාම ඕනම කෙනෙකුට වරදින්න නැතුව හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක පොඩ්ඩක් හැඳි ගගා මේ විදිහට උයා ගන්නයි තියෙන්නේ. කැටි ගහින්න දෙන්නේ නැතුව ඒ වගේම අඩිය අල්ලන්න දෙන්නේ නැතුව. දැන් මම මේකට ලුණු එකතු කරනවා. ලුණු තේ හැඳි කාලක් භාගයක් විතර වගේ එකතු කරන්න ඕනේ. ඉතින් තව දෙයක් දාගත්තා මම. ඒක වීඩියෝ ක්ලිප් එකට අහු වෙලා නැහැ. එනසාල් ඒ කියන්නේ කරදමංගු කරල් දෙකක් පොත්ත අයින් කරලා චූටි චූටි යට තියෙනවා. ඒක හොඳට කුඩු කරලා කුඩු ටික දාන්න. ගොඩක් රසයි එතකොට. ඉතින් ඔයාලා සව්වට ටික හොඳට තැඹිලාද කියලා බලලා තමයි මේක ලිපෙන් අයින් කරගන්න ඕනේ. ඉතින් සව්වට හොඳට වීදුරු පාටක් එනවා. විනිවිද පේන්න තියෙන්න ඕනේ. එතකොට තමයි සව් තැඹිලා කියලා අපිට තේරෙන්නේ. ඉතින් මේ විදිහට තැඹෙනකන් පොඩ හැඳි ගගා මේක උයා ගන්න. ඉතින් ඔන්න දැන් මේ සව් එක හරි ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඔයාලට මේක ටිකක් ඝනකමට ඕන නම් කන්න වගේ ටිකක් තව ලිපේ තියලා හිඳ ගන්න. ඉතින් මං ආස මේ විදිහට හිඳ මේක ලිපෙන් අයින් කරගෙන මේ විදිහට දාගත්තා. ඉතින් මේ විදිහට වීදුරුවට දාගත්තාම ලස්සනට මේක පේනවා. පැණි දාලා හදලා වගේ. ඉතින් මම මේකට උඩින් වීලි මිදි ටිකක් දාගත්තා. ඔයාලට පුළුවන් මේකට කජු ඒ වගේම රට ඉඳි වුණත් දාගන්න කපලා. ඉතින් ඔන්න මේ ගුණදායක රසම රස සව්බීම් එක සූදානම්. ගොඩක් ලස්සනට තියෙනවා. ඔයාලට අමුත්තන්ට පිළිගන්නන්නත් පුළුවන් රස්නේ දවසක. ඉතින් ඒ වගේම මේක ශීතකරණයක දාලා කූල් කරගත්තොත් තවත් රසයි. පැය 3-4ක් තියෙනකොට මේක සාමාන්‍ය ප්‍රමාණයට ඝන වෙනවා. එතකොට තවත් රසයි. ඉතින් ඔයාලා තාම මගේ YouTube channel එකට අලුත් නම් subscribe එකක් දාලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like එකක් දාන්න, අදහසක් ලියන්න, comment එකක් දාන්න. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම කුසලා ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. නිරෝගී දිව්‍ය.